ආයිබෝවන් ඔයාලා සියලු දෙනාටම අද මම කියලා දෙන්නේ ඔයාලා ගෙදර ලස්සන කරන්න ලස්සන බිත්ති සරසිල්ලක් හදාගන්න විදිහ. මේකට අවශ්‍ය වෙනවා පත්තර. මම මෙතෙන්දී පොඩි පත්තර තමයි පාවිච්චි කරන්නේ. ගම්, කතුරක්, ග්ලූ ගන් එක, කණ්ණාඩියක්. මේ පැති හතරම සමානයි. සෙන්ටිමීටර් 6 ගාන මම අරගෙන තියෙන්නේ. කළු පාට හාප් ෂීට් කොළ දෙකක් විතර මම අරගෙන තියෙනවා. කළු පාට තීන්ත පැන්සලක්. මුලින්ම මම මේ විදිහට පැන්සල පත්තරේ කොනකින් තියලා මෙන්න මේ විදිහට රෝල් කරගන්නවා. රෝල් කරගෙන මෙන්න මේ කෙරවල ගම් ටිකක් ගාලා අලව ගන්න ඕනේ. අපිට මේ වගේ පත්තරෙන් හදාගත්තු ස්ටික් අපිට සයිස් 3කින් අවශ්‍ය වෙනවා. මෙන්න මේ දිගම සයිස් එක අඟල් 16යි. ඒ වගේ 4ක් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අඟල් 12 සයිස් එකෙන් කෑලි 8ක්. ඒ වගේ මේ අඟල් 10 ඒවා 4ක් අවශ්‍ය වෙනවා. අපි ඊට පස්සේ මේ කපාගත්තු හැම කොටසක්ම මේ පත්තර වලින් අපි රෝල් කරලා හදාගත්තු කොටස් ඔක්කොම කළු පාට තීන්ත වලින් මේ විදිහට පාට කරගන්නවා. දැන් මම කණ්ණාඩි අරගෙන එක පිටිපස්ස හරවලා මෙන්න මේ කොන් ටික ඔයාලට පේන විදිහට මාක් කරගන්නවා. මේක ඔයාලට පැහැදිලි වෙන්න මම මාක් කරන්නේ. ඊට පස්සේ අඩිරුල අරගෙන මං පැති හතරම සමාන කොටස් දෙක ගන්න එතන මං පොයින්ට්ස් මාක් කරගන්නවා. මේ මාක් කරගත්තාම ලේසි නිර්මාණය කරන්න සමබරව නිර්මාණය වෙනවා. දැන් මම පාට කරගත්තු දිගම කොටස එක අඟල් 16 කොටස් 4 අරගෙන මෙන්න මේ කොන් හතරෙන් ග්ලූ ගන් එක පාවිච්චි කරලා අලව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට හතර පැත්තෙම අලව ගන්න. දැන් මම අලවගෙන ඉවරයි. ඊළඟට අඟල් 12 සයිස් 8ක් අඟල් 12 ස්ටික් 8ක් තියෙනවා. ඒක අරගෙන මම මේ විදිහට පොයින්ට්ස් දෙක ගානේ මේ පැති හතරේ මාක් කරා. ඉනේ තැන් වලින් අලව ගන්න ඕනේ. අර කලින් මාක් කරපු අඟල් 16 ස්ටික් වලට සමාන්තරව යන විදිහට. දැන් මම ඒව අලවගෙන ඉවරයි. ඊළඟට අඟල් 10 ස්ටික් 4 අරගෙන මේ මැද ඔයාලට පේන තේ හිස්තැන් තියෙනවා. ඉන්නේ හිස්තැන් වල හරි මැදින් මේ විදිහට හතර පැත්තෙම අලව ගන්න. දැන් මම ඔක්කොම අලවගෙන ඉවරයි. ග්ලූ ගන් එක පාවිච්චි කරාම චුට්ටක් නූල් වගේ තියෙනවා. ඒවා ගලව ගන්න ඕනේ. දැන් මම කළු පාට හාෆ් ෂීට් කොලේ අරගෙන මේ විදිහට දෙකට නවලා පැන්සලෙන් කොලේක හැඩයක් ඇඳ ගන්නවා. මේක ඔයාලට කැමති විදිහට ඇඳ ගන්න පුළුවන්. ඒක මම කපලා අරගන්න ඕනේ ඊට පස්සේ. මෙන්න මේ වගේ සයිස් වලින් අපිට 16ක් අවශ්‍ය වෙනවා මේ වගේ. දැන් මම අලවගත්තු මේ අපේ නිර්මාණයේ කොටස අරගෙන මේ හැම පේපර් ස්ටික් එකකම කෙරවලින් මේ කොළ මම ගම් එක පාවිච්චි කරලා අලව ගන්නවා. දැන් මම මේ කොළ ඔක්කොම අලවගෙන ඉවරයි. දැන් මේ මිරේකේ වටේ අපි ෆිනිෂින් කරන්න ඕනේ. ඒකට මම
කළු පාට හාෆ් ෂීට් කොළ භාගයක් අරගෙන මම කලින් පත්තර රෝල් කරගත්තු විදිහටම පැන්සල තියලා රෝල් කරගන්නවා. ඊට පස්සේ මම මේක මේ මිරේකට තියලා බලනවා. තියලා ඒ දිගට වඩා චුට්ටක් වැඩියෙන් මම කපා ගන්නවා. මේ වගේ කෑලි 4ක් අවශ්‍ය වෙනවා. දැන් මම ග්ලූ ගන් එක පාවිච්චි කළා මේ විදිහට වටේම අලව ගන්නවා. එතකොට එක පැත්තකට එළියට එන විදිහට ඒක රටාවකට මම අලව ගන්නෙ. මෙන්න මේ වගේ. දැන් මම මේ නිර්මාණයේ බිත්තිය අල්ලන්න ඕනේ නිසා පොඩි කළු පාට පටියක් පාවිච්චි කරනවා මේක එල්ලන්න. ඒකට එහෙමතිනම් ඔයාලට කළු පාට රිබන් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් මේ පිටිපස්ස මම කවර් කරගන්නේ කළු පාට හාෆ් ෂීට් කොලයකින්මයි. දැන් මේ විදිහට ඔයාලට නිර්මාණය ඉවර කරගන්න පුළුවන්. මේ තියෙන අවසන් කරපු නිර්මාණය ඔයාලට තව වෙනස් විදිහකට කැමති විදිහට හදන්න පුළුවන්. අපි ආයෙ පාරක් හමු වෙමු.